ආයිබෝන් යාළුවනේ SL Mothers Land වෙතින් ඔබ සාදරයෙන් පිළිගන්නවා. අදත් සුපුරුදු පරිදි SL Mothers Land වෙතින් ඔබ ලංකාවේ තියෙන සුවිශේෂ ස්වභාව ධර්මයෙන් යුක්ත ස්ථානයකට එකගෙන යන්න තමයි මේ ගමන් කරන්නේ. ඒ මොකද්ද කියනවා නම් ඒක තමයි සුරතලි දියැල්ල. මේක විශේෂ දියැල්ලක්, විශේෂ අවස්ථාවක් නිසා නමක් යෙදුණු දියැල්ලක්. ඇත්තටම කියනවා නම් මේ දියැල්ලට නම යෙදුනේ මේ ස්ථානයේ චිත්‍රපටයක් රූගත කිරීමක් කරා. ඒකේ නම සුරතලි චිත්‍රපටය. ඉතින් ඒක ලස්සන චිත්‍රපටයක්. අන්නේ චිත්‍රපටයේ රූගත කිරීම නිසාම තමයි අතරම මේකට මේ නම යෙදුනේ. ඉතින් අපිට පුළුවන් මේකට ඉස්සරහට ගිහිල්ලා බලන්න. මේක රත්නපුර දිස්ත්‍රික්කයට අයිති වෙන බොහොම සුන්දර, බොහොම ලස්සන ස්ථානයක පිහිටලා තියෙන දියැලක්. ඉතින් මේක උසින් මීටර් 60ක් විතර වෙනවා. පළල කිව්වොත් ඇත්තටම මීටර් 2ක ප්‍රමාණයක පළල. දැන් අවස්ථා 3කට බිමට කඩා හැලෙන්න බොහොම සුන්දර ලංකාවේ තියෙන ලස්සනම දියැලක් කියලා කියන්න පුළුවන්. කාට හරි හිතුනොත් මේ දියැල්ල ඇවිල්ලා බලන්න ඕනි කියලා. ඒක එච්චර අපහසු නෑ. මොකද අපි කවුරුත් දන්නවා Google Maps තියෙනවා. ඉතින් ඒකේ සුරතලි Waterfall කියලා ටයිප් කරලා අපිට ඩිරෙක්ෂන් එක දුන්නාම හරියටම මේ දියැල්ල තියෙන ස්ථානෙටම එන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. එතන ඉඳලා තමන් වාහනයකින් එනවා නම් ඒ වාහනෙන් බැහැලා බොහොම පොඩි දුරක් ඇතුළත මේ දියැල්ල බොහොම සමීපව නරඹන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලොත් මේ සුරතලි දියැල්ල බලන්න මේ ස්ථානෙට එන්න. ඇවිල්ලා මේ දියැල්ලේ තියෙන සුවිශේෂත්වය ඔයගොල්ලන්ගේ ඇස් දෙකෙන්ම බලා ගන්න. ඔයගොල්ලන්ට දැනෙන්න මේ ස්ථානෙට එන්නම ඕනි. ඉතින් ඒ වගේම තව එක දෙයක් ඉල්ලන්න තියෙනවා. මේ ස්ථාන අපිරිසිදු කරන්න එපා කිසිම අවස්ථාවක. මොකද අපේ අනාගත පරපුර වෙනුවෙන් අපි මේ දේ රැකගත යුතුමයි. හිතනවා නම් අපේ වීඩියෝස් ඇත්තටම හොඳයි කියලා අපේ channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයගොල්ලන්ගේ අදහස්, යෝජනා, චෝදනා හැම දෙයක්ම අපිට ඉදිරිපත් කරන්න.